මහින්ද රාජපක්ෂම ඇතුමා කතා කරලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට කිව්වයි කියලා එතුමගේ වචන මෙන්න කියනවා නම් ගෝඨාභය ඔය අහිංසක ගොවියන්ට දෙන පොහොරවලට රුපියල් 350 ගන්නත් එපා නොමිලෙම ලබා දෙන්න කියලා මට මහින්ද රාජපක්ෂ මහත්තයා ප්‍රකාශ කරා කියලා ඉවරලා එදා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා වේදිකාවේ කිව්වා. දැන් කන්නේ වී අස්වන්න ලැබෙන කාලේ ඇවිල්ලා තියෙන්නේ. හැමතැනම යනකොට ගුවන් න්යායවල් රන්වන් පැටින් දැන් කරල් බිමට නැමිලා අසන්න නෙල්ල සමය උදා වෙලා තියෙනවා. අසන්න නෙල්ලකොට පෞද්ගලික අංශයේ ව්‍යාපාරිකෙන් වී කිලෝ එකක් රුපියල් 60කට මිලදී ගනිමින් ගොවියන්ට හොඳ මිලක් ලබා දෙන්නට කටයුතු කරනවා. හැබැයි ආණ්ඩුව සම්මත මිල යොදාගෙන තියෙනවා රුපියල් 50ක මිලකට. රුපියල් 50ක මිලට දැන් ගොවිය වී ටික දෙන්නේ නැහැ රජයට. මොකද රුපියල් 60කට ගොවින්ට විකුණන්න හැකියාව අවස්ථාවතියෙදී හැකියාව තියෙද්දී ඒගොල්ලෝ රුපියල් 10ක් කිලෝ එකකින් පාඩු කරගන්න සූදානම්ද. දැන් මෙතනදී කෘෂිකර්ම ඇමතිවරයා ගොවීන්ට තර්ජනය කරන පුද්ගලයෙක් බවට පරිවර්තනය වෙලා හමාරයි. ඔහු කියනවා හෙක්ටයාරයකින් කිලෝ 1000ක් අනිවාර්යයෙන්ම වී අලෙවි මණ්ඩලයට එහෙම නැත්නම්.